සාමාන්‍ය ඩිස්කවුන්ට් ස්ටෝර් වෙතින් ඔන්න අපි තව වීඩියෝ එකක් අරගෙන ආවා ඔයාලගේ නිවහනට. බලන්න අද ලස්සන ෂර්ට් එකක් ඇඳන් ඉන්නවා මං. ආ මේක යුනිසෙක්ස් ෂර්ට් එකක්. ඔයාලට මතක ඇති මම හිටපු නැති ලයිව් එක දුන්නා. ඉතින් ඒ වෙලාවෙදිත් මං කිව්වා මෙන්න මේක හොඳයි යුනිසෙක්ස් අඳින්න කියලා කමෙන්ට් එකක් දෙන්න. ගොඩක් අයට ඒක ඔලුවට ගියේ නැද්ද මොකද? ඉතින් බලන්න පොඩි බීච් වයිබ් එකක්, ඒ වගේම සමර් වයිබ් එකක් තියෙන ෂර්ට් එකක්. හරිම වටිනා කොටන් මැටීරියල් එකක් ආ. ඉතින් හොඳ බජට් එකකට යන්නේ අපි බලමු අද. ඒකත් අපි දෙනවා. ඒක සහ මේ පෑන්ට් එකත් අවශ්‍ය අයට ගන්න පුළුවන්. ඉතින් කපල් එකට එක වගේ ඇඳන් යන්න අවශ්‍ය නම් ගන්න පුළුවන් හස්බන්ඩ්ටයි වයිෆ්ටයි ෂර්ට්ස් දෙකක් සයිස් බලලා ගන්න. හරි. ඔන්න ගොඩක් වෙලාවට අපි නයිට් ඩ්‍රෙසස් අරන් එනවා අපේ සම්මානි ඩිස්කවුන්ට් ස්ටෝර් වෙතින්. මෙන්න මේක අපි ටිකක් පොඩි සයිස් වලට ගොඩාක් ලොකු අයට අඳින්න බැහැ. හැබැයි ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට පටියක් එක්ක අත තියෙනවා. මම මැනලා පෙන්නන්නම්. මේ වගේ ඉඩකට අඳින්න පුළුවන්. හරි ලස්සන ඩිසයින් ගොඩක් තියෙනවා. ඒකෙත් ඔයාලට මෙන්න මේ විදිහට තමයි ඕඩර් එක දාගන්න වෙන්නේ. මම මේ පෙන්නන අයිටම් සියල්ලම එකම අංකෙන් යන්නේ. එතකොට ඔයාලා මේ අංකෙන් ඕඩර් එකක් දාන්න. මේ වගේ හොඳ කොටන් නයිටියක්, ඇඟට පහසු කොටන් නයිටියක් මෙතනින් එකක් ඒවි. ආ හරි. ඔන්න මම මේක අරන් මනින්නම්කෝ නේද? හරි. මනින්නම්. ආ අපි බලමු මුලින්ම මේක පපුව කොච්චරක් අඳින්න පුළුවන්ද කියලා. පපුව ප්‍රමාණය තියෙනවා මෙතන සාමාන්‍ය විදිහට බලනකොට 34ක්. ආ 34ක් තියෙනවා, 36 38 වගේ වෙනකන් අඳින්න පුළුවන්. ආ තව ඇදෙනවා, තව ඇදෙනවා. හැබැයි අපි පපුව 26 27 28 29 30 31 32 33 34 35 36 37 38 වෙනකන් අඳිනවා. 39ක් තමයි උස තියෙන්නේ. 39ක් උස තියෙන ඔයාලා දන්නවද මේකේ මිල? මේක රුපියල් 620යි. ආ 620ක් වගේ මිලකට මං හිතනවා ඔයාලට ගොඩාක් වටිනවා. ඉතින් රුපියල් 2000 සිට තමයි සම්මාන ඩිස්කවුන්ට් ස්ටෝර් එකේ ඔඩර්ස් ගන්න පුළුවන්. 2000 සිට රුපියල් 12000ක් දක්වා කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ඔයා කරන්න ඕන ඔයාගේ නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක ඔන්න පළවෙනි අංක විදිහට මෙන්න මේ ඩිසයින් ටික ඔක්කොම අපි පෙන්නනවා. ඉතින් පළවෙනි අංකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. මෙන්න මෙතනින් අයිටම් එකක් හෝ දෙකක් තුනක් ඔයාලට ඕන විදිහකට ඕඩර් කරගන්න පුළුවන්. මේ අංකේ දාලා අයිටම් හතරක් එවන්න කියන්න. මොකද 620යි වෙන්නේ. ඉතින් ඔන්න එතනම ලොකු ගානක ඔයාලට ලොකු ක්වොන්ටිටියක් තියෙනවා. හරි. ඔන්න අපි ඒ ටික පැත්තකින් තියමු. ඒ නයිට් ඩ්‍රෙස් එක. ඊට පස්සේ මේ ඇඳලා ඉන්න පෑන්ට් එක බලමු නේ. මේ පෑන්ට් එක ඔයාලා කවුරුත් කැමති ඔෆ් වයිට් පෑන්ට් එකක් බලන්න රුපියල් 1400ක් වගේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකකට තමයි මේක යන්නේ. මෙන්න මේ වගේ මැටීරියල් එකක් තියෙන්නේ. ඉතින් මේ දවස්වල ගොඩක් අය හොයනවා මේ වගේ ඔෆ් වයිට් පෑන්ට්. පොකට්ස් දෙකකුත් තියෙනවා. හොඳ නිමාවකින් තියෙන පෑන්ට් එකක් මේක. ඉතින් රුපියල් 1400ට හොඳ වර්ත් පෑන්ට් එකක්. ඉන සාමාන්‍යයෙන් ඔයාලට අඳින්න පුළුවන් 32. 32 ඉනේ ඉඳලා මම 36යි නේ. එතකොට 38ක් මෙතන 42ක් වගේ මේ 44ක් වගේ ඇදෙනවා. හැබැයි මේක 38කට තමයි ඇඟට හොඳට ගානට එන්නේ. ආ හරි අපි බලමු ගොල්ෆි කොහොමද කියලා. පෑන්ට් එකේ මිල වෙන්නේ 1400යි. ආ දහතුන හමාරයි. දහතුන හමාරයි. ගොඩාක් වෙලාවට අපි මේ චැනල් එකේ සම්මාන ඩිස්කවුන්ට් ස්ටෝර් එකේ රුපියල් 2000ට අඩු අයිටම් වර්ග තමයි ගේන්න උත්සාහ කරන්නේ. 37ක් උස තියෙනවා, 37ක් උස තියෙනවා. මේ වගේ පෑන්ට් එකක් මං දැන් මේ ඇඳලා ඉන්නේ පෑන්ට් එක. ඉතින් ඔයාලට අවශ්‍ය නම් මේ පෑන්ට් එකම අරගෙන මේ ෂර්ට් එක අඳින්න පුළුවන්. යුනිසෙක්ස් ෂර්ට් එකක් තියෙන්නේ. ඉතින් දෙන්නටම අඳින්න පුළුවන්. ඔන්න බලන්න, බලලා ගන්න. දැන් තියෙන ඔන්න ඒකේ තියෙන පොඩිම සයිස් එක. මේ විදිහට හොඳට දිගකින් තියෙනවා. පිරිමි අයටත් අඳින්න පුළුවන් වෙන හොඳට දිගට ෂර්ට් එක තියෙනවා. ඔයාලට ඕන නම් මේක ටක් කරලා අඳින්න පුළුවන් ඩෙනිම් ෂෝට් එකකට වගේ වයිෆ්ට. එතකොට ඩෙනිම් ට්‍රවුසර් එකකට හස්බන්ඩ් අඳින්න පුළුවන්. හරිම ලස්සනයි. බීච් වයිබ් එකක්, සමර් වයිබ් එකක් තියෙන කපල් ෂර්ට් එකක් විදිහටත් ගන්න පුළුවන්. මේ විදිහට ඇවිල්ලා තියෙන්නේ. මේක හොඳ කොටන් මැටීරියල් එක. ඔන්න ඩිස්කවුන්ට් ස්ටෝර් එකෙන් බලන්න ඔයාලට ලැබෙන වාසිය රුපියල් 950කට මං හිතනවා මේක තෑගි දෙන්නත් හොඳයි. මොකද කෙනෙකුට වටිනාකම වැඩි වෙන විදිහට දෙන්න පුළුවන් රුපියල් 950කට මේ වගේ ෂර්ට් එකක් ගන්න දිහා හිතන්නවත් අමාරුයි. ආ. ෂෝල්ඩර් 16ක් තියෙන්නේ. ෂෝල්ඩර් 16යි. හැබැයි එහෙම කිව්වා කියලා අර කොලර් සයිස් එක 16යි අඳින්න එපා. මම කියන්නම් අඳින්න පුළුවන් අය මේක 19ක් නේ දෙන්නේ. එතකොට ඊට අඩුවෙන් අඳින්න ඕන. පපුව 32 33 වගේ ඇඳාම ඇති. ආ. පපුව 32 33 වගේ අඳින්න මේක. එතකොට 28ක් උසයි. 28ක් උසයි. එතකොට වයිෆ්ට මේ වගේ පොඩි සයිස් එකක් ඕන නම් හස්බන්ඩ් ටිකක් ලොකු සයිස් එකක් ඕන නම් අංක දෙකෙන් දෙකක් පෙන්නනවා. දාගන්න පුළුවන් ඕඩර් දෙක රුපියල් 950යි. 950 දෙකක් ගත්තත් ඔන්න ඔයාලට හරි වාසි. ඩෙලිවරි ගාස්තුවත් එතකොට අඩු වෙනවා. ඊට පස්සේ ඊගාව සයිස් එක මම පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තියෙන්නේ. මෙන්න. මෙතන තියෙන ෂෝල්ඩර් බලන්න, ඒක ගැන හිතන්න එපා කොලර් සයිස් එකත් එක්ක. 17යි ෂෝල්ඩර්. මං පපුවේ ප්‍රමාණයෙන් කියන්නම්. පපුවේ ප්‍රමාණය මෙතන තියෙනවා 19 හමාරක් වගේ වෙන්න තියෙනවා. 19 හමාරක් තියෙනවා. එතකොට මේක සුදුසුයි ඔයාලට පපුව 34 35. පපුව 34 35 උඩ උස 28ක් තියෙනවා. මොකද මේක පිරිමි ෂර්ට් එකක් විදිහටත් එන නිසා අර පිරිමි අයගේ ෂර්ට් එකේ ප්‍රමාණයටම උස තියෙනවා. ඒත් එක්ක මට කියන්න අමතක වුණා පොකට් එකකුත් තියෙනවා පොඩි. ඉතින් රුපියල් 950කට නම් හරිම වර්ත් මැටීරියල් එක ඔයාලට මතක ඇති මේ වගේ බැංකොක් මැටීරියල් වලින් මම ගවුම් ගේනවනේ. ගොඩක් ඉම්පෝටඩ් බැංකොක් සහ මැලේසියා කියන රටවල් දෙකේම මේ මැටීරියල් එක වගේ එකකින් ගේනවා. ඉතින් ඒක නෙමෙයි මේක, මේක නෙමෙයි ඒක කියලා. ඒ ගවුමකුත් තිබ්බනම් හොඳයි පෙන්නන්න නේ. නැත්තම් සමහර අය රැවටේවි ඒ ගවුම් දැක්කම මේ මැටීරියල්ද කියලා නෑ. පේනවා රුපියල් 950ටත් ඒ වගේ ඇඳුම් තියෙනවා සාමාන්‍යයෙන් කියා. ඉතින් හැම දේම ඒ ක්වොලිටියට ගැලපෙන මිල ගණන් තමයි තියෙන්නේ. රටවල් ගණනාවක අයිටම් වර්ග තියෙනවා. එන්න අපේ ෂෝරූම් එකට මහරගම හයිලුවන රෝඩ් එකේ KLC එක ඉදිරිපිට තියෙන්නේ. ඉතින් මේක අපේ ෂෝරූම් එකේ ඩිස්කවුන්ට් ස්ටෝර් එක. තාම ඩිස්කවුන්ට් ස්ටෝර් එක අපි ෂෝරූම් එකට ගෙනල්ලා නැහැ. ෂෝල්ඩර් 19යි. ඒ නිසා ඔයාලා සම්මානි සාරි සෙන්ටර් YouTube channel එක බලන්න, බලලා ෂෝරූම් එන්න. ඒවල තියෙන අයිටම් වලට වඩා තවත් අයිටම් වර්ග තියෙනවා. මෙන්න මං ඇඳන් ඉන්න සයිස් එක 22යි. එතකොට මේක පපුව 36, 38 සිට 40 දක්වා අඳින්න පුළුවන්. 36, 37, 38, 39, 40. ඉතින් ඔන්න ඔය කියන පපුව සයිස් වලට අඳින්න පුළුවන්. රුපියල් 950යි වෙන්නේ. හස්බන්ඩ්ටයි ඔයාටයි දෙකක් ගන්න. 29 හමාරක් වගේ උස තියෙනවා. 29 හමාරක් වගේ උස තියෙනවා. ස්ක්‍රීන්ෂොට් දාන්න. ඔයාලට මේවා ගෙන්න ගන්න පුළුවන් ඔන්ලයින් ඔස්සේ 0715 230 330 අපේ WhatsApp අංකය මේ ඩිස්කවුන්ට් ස්ටෝර් එකේ තියෙන චැනල් එක. ඩිස්කවුන්ට් ස්ටෝර් චැනල් එකේ 0715 230 330 තමයි ඕඩර් දාගන්න ඕන. මේක වෙනමම යන්නේ, මේක වෙනම පැකින් එකක්. ඒ නිසා මේකේ රුපියල් 2000 සිට 12000 දක්වා ඔයාලට කෑෂ් ඔන් ඩෙලිවරි ගන්න පුළුවන්. හරි. මෙන්න බලන්නකෝ තව ලස්සන ක්‍රොප් ටොප් එකක්. මෙන්න මේ වගේ ඔෆ් වයිට් පෑන්ට් එකකට මේ වගේ ක්‍රොප් ටොප් එකකුත් හරි ලස්සනයි නේ ස්ට්‍රයිප්ස් තියෙන. මේක පියෝර් කොටන් නෙමෙයි, කොටන් එකට පොලි මික්ස් වෙච්ච පොඩි සිල්ක් ගතියක් තියෙනවා. අපි බලමු මෙන්න මේ සයිස් එකේ නම් දැන් මේ කලර් එක විතරයි තියෙන්නේ. ඔයාලා දකින්න ඇති මේක ලයිව් වීඩියෝ එක ගියා. ඉතින් මේකේ මේ පොඩි සයිස් එකේ මේ කලර් එක විතරයි තියෙන්නේ. සාමාන්‍ය ෂෝල්ඩර් 13යි. එතකොට පපුව තියෙනවා මේ විදිහට මෙතන 32ක් 34ක් වගේ පේනවා. එතකොට ඔයාලා අඳින්න ඕන මේක 30 32. පපුව 30 32ට ඇඳහම තමයි ලස්සනට තියෙන්නේ බලන්න. මේ වගේ ප්‍රින්ට් එකක් එක්ක ක්‍රොප් ටොප් එකක් තියෙන්නේ. ඉතින් ප්‍රින්ට් එක එකින් එකට පොඩ්ඩක් වෙනස් වෙනවා. දැන් මේක කලර් එක හරි, බ්ලවුස් එකේ කලර් එක හරි, ක්‍රොප් ටොප් එකේ කලර් එක හරි රුපියල් 990ට තමයි මේ ක්‍රොප් ටොප් එක ලැබෙන්නේ. මං හිතනවා මේ අර බැංකොක් ටයිප් එකේ ක්‍රොප් ටොප් එකක් නේ. මේක අපි බැංකොක් ඔරිජිනල් ඇඳුමත් ඔයාලට ගෙනත් දුන්නා මතක ඇති. හරි, ඒ සයිස් එකේ ඒ කලර් එක විතරයි තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු පපුව 32 34. අරක 30 32 නැවතුණානේ. මේක 32 34 අඳින්න. ෂෝල්ඩර් 14යි, ෂෝල්ඩර් 14යි. පපුව 32 34 කියන්නේ මෙතන තියෙනවා 18ක්. 18ක් තියෙනවා පපුව 32 34 අඳින්න. උස බලමු. උස ඇවිල්ලා 19ක් තියෙනවා. උස ඇවිල්ලා 19ක් තියෙනවා. මෙන්න බලන්න මේකේ ප්‍රින්ට් එක. මේ ප්‍රින්ට් එක චුට්ට චුට්ට වෙනස් වෙවි එන්නේ. එකින් එක මේ තියෙන ප්‍රින්ට් වර්ග කලර් මේ තමයි ඇවිල්ලා තියෙන්නේ. මේ කලර් එක හරි. එතකොට ඔන්න ඒ සයිස් එකේ තියෙනවා පීච් කලර් එක, ඊට පස්සේ තියෙනවා ග්‍රීන් කලර් එක. බලන්නකෝ හරි ලස්සන ඇඳුම් මේවත් ඔයාලට ඩිස්කවුන්ට් මිලකට ලැබෙන්නේ රුපියල් 990ක් වගේ මිලකට. හරි ලස්සනට ඇඳගෙන යන්න පුළුවන් ඔබට ඩිස්කවුන්ට් ස්ටෝර් වෙතින් දැන් සම්මානි සාරි සෙන්ටර් එකේ. ඉතින් අපේ channel දෙකක් තියෙනවා. සම්මානි සාරි සෙන්ටර් YouTube channel එක. ඒකේ තමයි uncommon trendy unique ඇඳුම් යන්නේ අපේ රටවල් ගණනාවකින් ගේන අයිටම් වගේම ශ්‍රී ලංකන් අයිටම් වර්ගත් එතන තියෙනවා. ඉතින් අඩු මිල ඇඳුම් හොයන ඔබට තමයි මේ channel එක. ඒක සම්මානි ඩිස්කවුන්ට් ස්ටෝර්. සබ්ස්ක්‍රයිබ් කරගන්න. මොකද ඕක ගොඩක් අයට අමතක වෙනවා දැන් මේ වීඩියෝ මමම ඉන්න නිසා ගොඩක් අය හිතනවා එකම channel එක කියලා නෑ මේ channel දෙකක්. ඒ නිසා සම්මානි සාරි සෙන්ටර් අපේ YouTube channel එක වෙනයි, ඒකත් subscribe කරගන්න. සම්මානි ඩිස්කවුන්ට් ස්ටෝර් එක වෙනයි, ඒකත් subscribe කරගන්න. ඔයාලට වාසිම තමයි ෂෝල්ඩර් 15යි, පපුව තියෙනවා 19කට. එතකොට මේක අඳින්න ඕන ඔයාලා 34ට 36ට අඩුවෙන්. 34, 35, 36 අඳින්න පුළුවන් උපරිමයක්. එතනින් පහළ තමයි අඳින්න ඕන. හරි 18 හමාරක් වගේ උස තියෙනවා. 18 හමාරක්. ඔන්න රෙඩ් කලර් එක, මරුන් රෙඩ් එකක් තියෙන ලස්සන බටන් පේජ් එක රුපියල් 990ට මං හිතනවා ඔබට ගජ වාසියක්. ඉතින් බලන්න ඕඩර් එකක් දාගන්න. මොකද අයිටම් දෙක තුනක්වත් ගන්න ඕන රුපියල් 2000ක් වෙන්න. ඒ තරම් අයිටම් අඩුයි ප්‍රමාණය.. ඔයාලට පුළුවන් ඒ නිසා ඔන්ලයින් ඔස්සේ ගෙන්න ගන්න. මෙන්න ග්‍රීන් කලර් එක. ග්‍රීන් කලර් එක පපුව 34, 35, 36 අඳින්න පුළුවන්. හරි. ඒ වගේම ඔන්න පිලෝ කේසස් තියෙනවා ඔයාලට. මේක හොඳ හැන්ඩ්ලූම් පිලෝ කේස් එකක්. බලන්න මේ වගේ හොඳ ප්‍රමාණයක පිලෝ කේස් දෙකක් ඔබට ලැබෙන මිල ගණන අපි කියන්න. මං චුට්ටක් මේක මැනලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට රුපියල් 690කට තමයි ලැබෙන්නේ. පිලෝ කේස් දෙකම 690කට. හරි. අපි බලමු පළල කොහොමද කියලා. 17යි. පළල 17ක් තියෙනවා. දිග ප්‍රමාණය 26 හමාරක් 27කට ලං වෙන්න තියෙනවා. ඉතින් බලන්නකො රුපියල් 690කට මං හිතනවා ඔබට හොඳ වාසියක් නේද? සාමාන්‍ය ඩිස්කවුන්ට් ස්ටෝර් එකේ මොකද මේවල ක්වොලිටි ඔබ දන්නවා. ඔයාලට අවශ්‍ය නම් බෙඩ් ෂීට්ස් වර්ග, ඊට පස්සේ ටවල් එන්න සම්මානි සාරි සෙට් YouTube channel එක subscribe කරගන්න. මේ channel එක කියන්නේ මේ වගේ ඩිස්කවුන්ටඩ් අයිටම් සහ අපි ගොඩක් වෙලාවට සේල් සාරි වර්ග අරගෙන එනවා අපේ ෂෝරූම් එකේ. සේල් සාරි විතරක් නෙමෙයි ෂෝරූම් එකේ මොන හරි සේල් ඇඳුම් දානවා නම් අපි මේ channel එකට තමයි අරන් එන්නේ. ඒ නිසා සම්මානි ඩිස්කවුන්ට් ස්ටෝර් එක අපේ YouTube channel එක subscribe කරගෙන තියාගන්න. ඩාර්ක් බ්ලූ ගියා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඔරෙන්ජ් කලර් එකක් රුපියල් 690යි. මං හිතනවා ඔයාලට හොඳ වාසියක් ඉතින් මේ වගේ හොඳ කොටන් ටච් එකේ තියෙන හැන්ඩ්ලූම් පිලෝ කේස් එකක් රුපියල් 690ට මේ දෙකම තමයි රුපියල් 690. හරි. මේ ඇඳුමත් ඔයාලට ඇඳලා පෙන්නන්න හිතුණා. ටී-ෂර්ට් එකත් එක්ක පෑන්ට් එක. හරි, ඉස්සෙල්ලා අපි ටී-ෂර්ට් එක බලමු. ටී-ෂර්ට් එකේ තියෙනවා සයිස් තුනකින් තියෙනවා. අපි හරි බලමු පළවෙනි සයිස් එක. පපුව 32 34ට තමයි තියෙන්නේ. මේකේ ඩිසයින් දෙකක් තියෙනවා. බලන්න මේ වගේ කිටි කෙනෙක් ඉන්නවා. මැටීරියල් එක ක්වොලිටි එක කොහොමද? රුපියල් 950යි. ඉතින් ඩිස්කවුන්ට් අයිටම් එකක් නේ. බලන්න රුපියල් 950ට මේ වගේ ලස්සන ටී-ෂර්ට් එකක්. ඔයාලට දැන් පොසොන් එකට අඳින්න හොඳයි නේ. ෂෝල්ඩර් 15 හමාරයි, ෂෝල්ඩර් 15 හමාරයි. පපුව තියෙනවා ඔයාලට පපුව 32 34ට අඳින්න. පපුව 32 34ට අඳින්න 19ක් වගේ තියෙනවා. 19ක් වගේ තියෙනවා පපුව 32 34. උස මම කියන්න උස 24ක් තියෙනවා. 24ක් තියෙනවා. හරිම කියුට් ඩේන්ටි ටී-ෂර්ට් එකක් බලන්න රුපියල් 950ට මේ වගේ ප්‍රින්ට් එකක් එක්ක මැටීරියල් එකත් රුපියල් 950ට සාපේක්ෂව හොඳ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකක් ඔයාලට. ඊට පස්සේ ඒ සයිස් එකේ තියෙනවා මෙන්න මේ ඩිසයින් එක. බලන්න මේකේ තියෙන බැක් ප්‍රින්ට් එකක් මේ විදිහට. හරිම ලස්සනයි, හරිම ස්ටයිලිෂ් රුපියල් 950ට. ඊට පස්සේ ඉදිරියේ මෙතන පොඩි ප්‍රින්ට් එකක් තියෙනවා. මේකත් පපුව 32 34 අඳින්න. ඔයා මොකද කරන්න ඕන? නම ලිපිනය දුරකථන අංක දෙකක් එක්ක එවන්න 0715 230 330 අපේ ඩිස්කවුන්ට් ස්ටෝර් එකේ නම්බර් එක. ඔයාලට මේවා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. රුපියල් 2000 සිට රුපියල් 12000 දක්වා කෑෂ් ඔන් ඩෙලිවරි ඕකේ. ඒ නිසා අයිටම් කීපයක්ම ගන්න පුළුවන්. එතකොට ඔයාලගේ ඩෙලිවරි චාර්ජ් එක අඩු කරගන්න පුළුවන්. ෂෝල්ඩර් 17ට ආසන්න වෙන්න තියෙනවා. එතකොට මේක අඳින්න ඕන පපුව 35 36. මේ බලන්න 20ක් 20 හමාරක් වගේ තියෙනවා. පපුව 35 36 වගේ අඳින්න. ඊට පස්සේ අපි බලමු උස කොච්චරද කියලා. උස 26ක් තියෙනවා. උස 26ක් තියෙනවා. හරි. මෙන්න ඒ ටී-ෂර්ට් එක. එතකොට ඒකෙත් අර විදිහටම ඒ සයිස් එකෙන් මේ බැක් ප්‍රින්ට් එක එන එක තියෙනවා. බලන්නකො මේ වගේ ලස්සන මිකි මවුස් කෙනෙක් නේ. හරිම ට්‍රෙන්ඩි ගතියට තියෙන ටී-ෂර්ට් එකක් රුපියල් 950යි. අන්කොමන් ට්‍රෙන්ඩි යුනික් ඇඳුම් අඳින්න ඕන නම් එන්න සම්මානි සාරි සෙට් අපේ YouTube channel එක පැත්තේ. රටවල් ගණනාවක අයිටම් වර්ග තියෙනවා. විලාසිතා මවන තැන, රැලි හදන තැන සම්මානි. ඇවිල්ලා බලලා ගන්න පුළුවන් වගේම ඔන්න දැන් මේ ඩිස්කවුන්ට් ස්ටෝර් එකේ තියෙන ඔයාලට ඉතාමත් අඩු මිල ගණන් වලට ඇඳුම් ගන්නත් පුළුවන්. 17 හමාරක් 17ක් වගේ තියෙනවා. මම ඇඳලා ඉන්න සයිස් එක. පපුව 37 38 39ක් වගේ වෙනකන් අඳින්න පුළුවන්. මෙතන 21 හමාරක් තියෙනවා. දැන් මේ වගේ පෙනුමක් තමයි එන්නේ. ඇඟට ගානට වෙනවා 39 කෙනෙක් ඇඳොත්. පපුව 37 38 39 26ක් උසයි. 26ක් උසයි. මෙන්න මං ඇඳලා ඉන්න ඩිසයින් එක. ඊට පස්සේ තියෙනවා මේ මිකි ඩිසයින් එක. ඊපස්සේ අපි මේ පෑන්ට් එකත් ඉක්මනට බලමු. දැන් අයිටම් ගොඩක් පෙන්නන්නේ මොකද? ඔයාලට රුපියල් 2000 සිට රුපියල් 12000 දක්වා අයිටම් වර්ග ගන්න ඕන කෑෂ් ඔන් ඩෙලිවරි. ඒ නිසාවෙන් ඔන්න අපි පෑන්ට් එක බලමු. ඒක ටිකක් කොටන් සිල්ක් මික්ස් වෙච්ච පෑන්ට් එකක්. මේ විදිහට ඔයාලට පේන ඇති වයිඩ් ලෙග් පෑන්ට් එකක් තියෙන්නේ. වගේ ප්‍රින්ට් එකක් තියෙනවා. රුපියල් 850යි ඔන්න පෑන්ට් එක. බලන්න අවශ්‍ය අය එවන්න ස්ක්‍රීන්ෂොට්. සාමාන්‍යයෙන් ඉන 24 පුළුවන්, 24 ඉඳලා ඉන 40 දක්වා පුළුවන්. ඉන 38 වෙනකන් අඳිමු නේද අපි? 24 සිට 38 දක්වා. 24, 25, 26, 27, 28, 29, 30. ගොල්ෆිය 15යි, ගොල්ෆිය 15යි, උස තියෙනවා 37ක්. උස තියෙනවා 37ක්. මං කිව්වේ 30 දක්වා තමයි නේ. ඊට පස්සේ 30, 32, 34, 36, 38 වෙනකන් අඳින්න. ඔන්න කලර් එක ග්‍රීන් කලර් එක මං ඇඳලා ඉන්න එක. අපි ඒකෙත් කලර්ස් ටික බලමු. මේ ඕනෑම අයිටම් එකක් ගෙන්න ගන්න පුළුවන් කෑෂ් ඔන් ඩෙලිවරි. කරන්න ඕන ඔබ ස්ක්‍රීන්ෂොට් එවන එක. මෙන්න ලයිට් බ්ලූ කලර් එක මේ විදිහට යන්නේ රුපියල් 850යි. ඉතින් ඔයාලට අඩුම මිල ගණන් වල ඇඳුම් ගන්න අවශ්‍ය නම් එන්න මේ channel එක පැත්තේ සම්මානී ඩිස්කවුන්ට් ස්ටෝර්. මෙන්න තවත් ලස්සන කලර් එකක්. ඒක නිකන් ග්‍රීනිෂ් බ්‍රවුන් කලර් එකක් තියෙන්නේ. මේ විදිහට යන්නේ. ඊට පස්සේ ඩාර්ක් බ්‍රවුන් එකක් තියෙනවා. මෙන්න මේ වගේ. හරි. ඔන්න අදත් අයිටම් ගොඩක් බැලුවා අපි ඩිස්කවුන්ට් ස්ටෝර් එකේ. ඉතින් ඩිස්කවුන්ට් ස්ටෝර් එකෙත් අපි ලයිව් යනවා. ඒ වගේම තමයි රෙකෝඩින් වීඩියෝත් යනවා. ඔයාලට පුළුවන් එකතු වෙන්න සම්මානී ඩිස්කවුන්ට් ස්ටෝර් 0715 230 330. දාන ඕඩර් එකක් මේ කැමති අයිටම් ස්ක්‍රීන්ෂොට්ස් අරගන්න. අරගෙන රුපියල් 2000ක් වෙනකම් පැක් එක ස්ටාර්ට් කරන්න පුළුවන්. 2000ක් දක්වා අයිටම් ගන්න පුළුවන්. ඒකේ වාසිය ඔබටමයි. මොකද එක අයිටම් එකක් මෙච්චර අඩු මිලට ගෙන්න ගන්නකොට සමහර අයිටම් තියෙනවා ඔයාලට ඩෙලිවරි චාර්ජ් එකටත් වඩා අඩුයි. ඉතින් එතකොට අපරාධනේ. ඒ නිසා අයිටම් තුනක් විතර ගත්තා නම් රුපියල් 2000 සම්පූර්ණ කරගන්න පුළුවන්. රුපියල් 2000 සිට රුපියල් 12000ක් දක්වා කෑෂ් ඔන් ඩෙලිවරි තියෙනවා. ඊට වඩා වැඩි ප්‍රමාණ ඕන නම් කිසි ප්‍රශ්නයක් නෑ. ඒත් ගන්න පුළුවන්. අපි 12000 සීමාව දාන්නේ කෑෂ් ඔන් ඩෙලිවරි විතරයි. නැත්තම් ඔයාලට ඩිපොසිට් කරලා ඕනෑම තරමේ ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් මේවත් තොග විකුණන්න අවශ්‍ය ඉන්නවා නම් ඒත් ගෙන්න ගන්න පුළුවන්. 0715 230 330 අපේ WhatsApp දුරකථන අංකය. සම්මානි සාරි සෙන්ටර් අපේ YouTube channel එක තියෙනවා. ඒක subscribe කරගන්න. ඒකේ අයිටම් ගන්න එන්න ෂෝරූම් එකට මහරගම හයි ලෙවල් රෝඩ් එකේ කීල්ස් එක ඉදිරිපිට. තව ෂෝරූම් එකක් තියෙනවා ඔයාලට බතික් ඇඳුම් ගන්න ඕන නම් ඒ ෂෝරූම් එක තියෙන්නේ මහරගම හයි ලෙවල් රෝඩ් එකේ ෆැෂන් බග් එකට එහා පැත්තේ. ඉතින් ෂෝරූම් දෙකක් තියෙනවා මහරගම. ඒ වගේම තමයි YouTube channel දෙකක් තියෙනවා. ඒ channel දෙක ඔස්සේ ඔයාලගේ විවිධ විවිධ අවශ්‍යතා සපුරන තැනක් තමයි සම්මානි කියලා කියන්නේ. මොකද අපේ සම්මානි සාරි සෙන්ටර් YouTube channel එකෙන් හෑන්ඩ් බෑග්ස් වර්ග, ඊට පස්සේ ජුවලරි සහ රටවල් පහක අයිටම් වර්ග දවස් තුනෙන් තුනට අලුත්ම අලුත් අයිටම් වර්ග ගන්න පුළුවන්. එහෙනම් මං හිතනවා කාන්තාවක් නම් ඔබ විලාසිතා පසුපස හඹා යන සම්මානි කියන්නේ ඔබට හොඳ තැනක්. එකතු වෙන්න සම්මානිත් එක්ක. ස්තුතියි. අපි තව වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු..